Today special chicken devil එක තමයි හදන්න යන්නේ. අද දාපු ස්පෙෂල් ඉන්ග්‍රීඩියන්ට් එක තමයි මෙන්න මේ කොච්චි මිරිස්, කොච්චි මිරිස්. මෙන්න මේක. ගොඩක් දැම්මේ නෑ, භාගයයි දැම්මේ. ඒකත් එක්ක කරපිංචා මිරිස් and spices උගුරු සුදු ලුණු දාලා චුට්ටක් මෙහෙ වුණාට පස්සේ චිකන් එක දානවා. And after that loads of onion and curry leaves. පස්සේ මේ මැරිනේට් කරලා තිබ්බ චිකන් එක ඇඩ් කරනවා. මේක හැබැයි මැරිනේට් කරලා පැයක් දෙකක් විතර තිබ්බා. මේකට කහයි ලුණුයි කොරියැන්ඩර් පවුඩරයි ගම්මිරිසුයි විතරයි අද දැම්මේ. මේ චිකන් ටික ඇඩ් කරලා හොඳට මික්ස් කරගන්නවා. See, ලස්සනට හැදෙන මගේ චිකන් ඩෙවල් එක. මේක ටිකක් මේ තියෙන කරි එක පොඩ්ඩක් හිමිහිට හිඳ ගන්න ඕනේ. එතකොට ඒක ඩ්‍රයි වෙනවා. ඩ්‍රයි වෙනවා. Looks nice..